මේ ඔබතුමාගේ දැන් IMF නියෝජිතයා පැහැදිලිව කියනවා මේ ආර්ථික මේ රට මේ කඩාවැටීමට හේතු වෙන්නේ කලින් දේශපාලන පක්ෂවල ප්‍රමිතියකින් තොරව තිබ්බ ප්‍රතිපත්ති නිසා තමයි මෙහෙම සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට ඒක ඍජුව සහ වක්‍රව සමග ජන බලවේගයටත් ඒකෙන් කොටසක් අයිති වෙනවා. එතකොට දැන් මේ ඉස්සරහට බලපාන්න තියෙන ප්‍රශ්නෙට ඔබතුමාලගේ මේ මව්පාක්ෂයෙන් එක්සත් ජාතික පක්ෂයෙන් සහ සමග ජන බලවේගයේ දෙකෙන්ම ඍජු වගකීමක් තියෙනව නේද? ඒකට මොකක්ද දැන් කියන්නේ? nice. ඇත්තටම දිදුල දැන් මම අර මගේ මුල් ප්‍රකාශයේදීත් මම කිව්වා අටුව කඩලා පුටුව හැදුවා, පුටුව කඩලා අටුව හැදුවා, ඒක හදලා බංකුව හැදුවා. එම ආර්ථික ප්‍රතිපත්තියක් නෙමෙයි අධ්‍යාපන ප්‍රතිපත්තිය අපේ රටේ තිබුණේ හැමදාම ආණ්ඩුවෙන් ආණ්ඩුවට පාලන කණ්ඩායමෙන් ඒක දැන් ඒක ජනතාව පිළිගත්ත නිසා ජනතාව ඒ සියල්ල ප්‍රතික්ෂේප කරලා දැන් මේ දුන්නේ අලුත් අවස්ථාවක්. තාම මේ මාස පහක යන්නේ අපිත් තාම අධ්‍යයනය කරමින් එනවා මේ ආණ්ඩුව සම්බන්ධයෙන්. හැබැයි එතකොට මේකේ දැන් වගකීම IMF එක ඍජුවම කියන්නේ ඔබතුමාලා සහ කලින් අය මේකට වගේ කියන්නේ. ඇයි මෙතුමාලා නැද්ද? නෑ මෙතුමාලා තාම පටන් ගත්ත තැන නේ ඉන්නේ. ඔබ කොහොමද එහෙම කියන්නේ? මේ රටේ 1982 දවල පත්‍රිකාව හරහා අධ්‍යාපන ප්‍රතිසංස්කරණය එනකොට ඒ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වෙනස් කරන්න දෙන්නේ නැතුව හඬ නැගුවේ ජනතා විමුක්ති පෙරමුණ. පෞද්ගලීකරණ වැඩපිළිවෙළවල් අලුත් ආයෝජකයින් ආයෝජන කලාප එනකොට ඒවට විරුද්ධව හඬ නැගුවේ ජනතා විමුක්ති පෙරමුණ. එතකොට රාගම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය එනකොට සයිටම් ආයතන එනකොට ඒ අර රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතියට තේරෙන්නේ නැති ශිෂ්‍යයින්ට වෙනත් අධ්‍යාපන අවස්ථාවක් ලබා දීමට එරෙහිව හඬ නැගුවේ ජනතා විමුක්ති පෙරමුණ. Wait a minute. Who are you? එතකොට මොනෑෂ් සරසවිය උදාහරණයක්. අපේ රටේ ශාඛාවක් ආරම්භ කරන්න එනකොට ඒකට වල කැපුවේ ජනතා විමුක්ති පෙරමුණ. ඒක ගිහිල්ලා ඊට පස්සේ මැලේසියාවේ ආරම්භ කළා ශාඛාවක්. අද ඩොලර් බිලියන 2-3ක් උපයනවා වර්ෂයකට ඒ ආයතනයේ පමණක්. එතකොට එතනින් පටන් ගත්ත. දැන් ඔබ කියනවනේ මේ පහුගිය දේශපාලන කණ්ඩායම් වල මේ නිසි ප්‍රමිතියක් ප්‍රතිපත්ති නිසා නෑ IMF එක අද පැහැදිලිවම කිව්වා කලින් දේශපාලන පක්ෂවල ප්‍රතිපත්ති. නෑ ඒක තමයි මම ඔබ සමග එකඟ වෙනවා. ඔව්. හැබැයි මෙතුමල්ලා මේ මාස 4යි ඒ හින්දා මෙතුමල්ලා මේකට සම්බන්ධ නැහැ කියන වචනෙට මම එකඟ වෙන්නේ නැහැ. මොකද ඒ පවත්නා හැම ආණ්ඩුවක්ම අනුගමනය කරපු ප්‍රතිපත්ති වලට ඉඳුරා පටහැනිව. දැන් ගන්නකො එට්කා ගැන ගන්නකො. එතකොට දැන් මෝදි අගමැතිතුමා ආවා මෙහි. දැන් කවුද මේ ඉන්දියන් ව්‍යාප්තවාදයේ පරදවමු කියලා ඉන්දියාව සමග අපේ රට කරන ගනුදෙනුව වෙනුවෙන් මරාගෙන මැරුණේ කවුද? කවුද එහෙම අපේ රට ඒ විදියට ගිනි තිබ්බේ කවුද? තරුණ ජීවිත 60000ක් විනාශ වුණේ කවුද? අද බටලන්ද ගැන කතා කරනවා. බටලන්දවල් නිර්මාණය වුණේ ඔය ඉන්දියන් මේ ව්‍යාප්තවාදය කියලා මාතෘකාවක් ගෙනල්ලා ඒ ගොඩනගපු පදනම මත නෙමේද? එතකොට එදා ඉන්දියාව යකෙක් හැටියට දකපු මේගොල්ලෝ අද මෝදි අගමැතිතුමාව පිළිගන්නේ නිකන් අර දේවදූතයෙක් සුර කුමාරයෙක් වෙනවා වගේ. අසීමිතව. දැන් සාමාන්‍යයෙන් සම්ප්‍රදායක් තමයි පාර්ලිමේන්තුව දැනුවත් කරලා කැබිනට් එක දැනුවත් කරලා තමයි මේ මොන හරි කිවිසුම් වලට එනවනම්. මේවා අර ගෝණි නැතුව කරේ ගිහිල්ලා. දන්නේත් නැහැ. අස්සම් කරලා මේවා මහ පුදුම වැඩ දිදුල. එතකොට දැන් ඔබතුමා එතකොට සඳහන් කරන්නේ දැන් ජනතා විමුක්ති පෙරමුණ ඉන්දියාවත් එක්ක මේ එකතු වෙලා මේ යන ගමන වැරදි කියලාද? ඒ කියන්නේ නෑ. අපි ඒ තරම් අපි ඒක පටු නෑ. හැබැයි අර එක දෙයක් කියලා හැරෙන තැපෑලේ මිනිස්සුන්ට මෙහෙම වෙන්න පුළුවන්. දැන් බලන්න ඔබ දිදුල සුළුපටු විදියට හිතන්න එපා. තරුණ ජීවිත 60000ක්. මොකටද දීපදුවේ? ඉන්දියන් ව්‍යාප්තවාදයෙන් ශ්‍රී ලංකාව බේරගන්න.
දැන් ඉන්දියානුවන් අපේ මේ හතුරෝය ඒ හතුරන් අපේ රට ආක්‍රමණය කරනවා අය. නිපුණාරච්චි මන්ත්‍රීතුමා ඒකට ඒ ව්‍යාප්තවාදයෙන් පුළුවන්. මේකේ තියෙන නෑ දිදුල මට මේකට ඉර දෙන්න. ඒකේ තියෙන හොඳම කාරණේ මම දන්නේ මෝදි ජනාධිපතිතුමා මේ හිතල මතලම මේ අපිට පොඩි කිකියක් කවලා ගියාද කියලා. හරියටම අර අප්‍රේල් විරුසමරුව දවසේ 5 වෙනිදා 5-6 ඒ විරුසමරුව සමරනකොට ජනතාව අපේ තරුණ තරණියන් 60000ක් මැරෙනකොට මම දන්නේ අනුර කුමාර ජනාධිපතිතුමාට මේව අමතක වුණාද මේ දිනමක් වුණා. අඩුම තරමේ දැන් මේ ඉන්දියන් ව්‍යාප්තවාදයේ හරහා ඇතිවෙච්ච අරගල තුල 60000ක් මැරිලා. ඒ අය වීරෝ හැටියට මේ රටේ සමරන වෙලාවේ ඉන්දියාවේ මෝදි ආගමේතුමා මෙහෙ එනවා. මල් මාලා දාලා හරසරින් ඉමහත් බැතියෙන් මේ තරුණයෝ 60000ක් විතර මැරුණේ දේශපාලනය සිදු කළ තරුණයෝ පමණක් නෙමෙයිනේ. සමහර වෙලාවට දේශපාලන පරිගැනීම් වලට ලකුණු තරුණයින් පවා ඝාතනයට ලක් වෙලා තියෙනවා. ඒකට එහෙම කියන්න බෑනේ. ඉන්දියානු ව්‍යාප්තවාදයට පක්ෂ නිසා මේ සිද්ධිය වුණා කියලා නේද නිපුණාරච්චි මන්ත්‍රීතුමා. මොකක්ද ඒ ගැන දක්වන අදහස? මේ දැන් ඔමායක් කලින් මතු කළ ප්‍රශ්නය ඒකේ හානිය තියෙන්නේ ජනතා විමුක්ති පෙරමුණට නෙමෙයි. ජාතික ජනබලයට නෙමෙයි. ඒකේ හානිය තියෙන්නේ රටට. ඒකට ඔය මතු කළේ ඔයත් රටේ මමත් රටේ මේ හැමෝම රටේනේ. ඒ නිසා ඒකේ යම්කිසි ආකාරයක පාඩුවක් ඒ තීරුබදු ප්‍රශ්නෙත් එක්ක එනවා. ඒක තමයි මතු කළේ. දැන් ඒකත් එක්ක පැටලුවට පස්සේ මේක ඉන්දියාව ව්‍යාප්තවාදයේ මේ රටේ දේශපාලනික තියෙන ප්‍රශ්නයක් තමයි යාවත් කාලීන වෙන්නේ. රටේ මිනිස්සු යාවත් කාලීන වෙනවා. වගකිය යුතු දේශපාලකයෝ යාවත් කාලීන වෙන්නේ නැහැ. එදා ඉන්දියානු ව්‍යාප්තවාදයක් තිබ්බා. කියන්නේ ඉන්දියාව ආක්‍රමණයක් තිබ්බා. එදා අපි ඉන්දියාවට එරෙහිව ඒකට මුහුණ දෙන්න ඕන. මොකද්ද මට ඒ වගකීම අපි ඉෂ්ට කළා. එතකොට අද දේශපාලනය වෙනස්. එතකොට ඒ ආක්‍රමණයේ ඒ දේශපාලන පොඩ ඇහුම්කන් දෙන්නකෝ ඉස්සෙල්ලාම. හරි. ඇහුම්කන් දුන්නේ නැතුණාට පස්සේ මුකුත්ම තේරුම් ගන්න බැහැ. හරි. ඔබතුමා මට කියන ආක්‍රමණයේ ඉතිහාසයේ තේරුම් අරගන්න බැරි වෙලා තියෙනවා. දැන් මං කියන එක තේරුම් ගන්නත් බැරි වෙනවා. ඒ නිසා පොඩ්ඩක් ඇහුම්කන් දෙන්න. ඒ නිසා දැන් තත්ත්වය වෙනස්. අද ඉන්දියාව කටයුතු කරන ආකාරයත් ඇමරිකාව කටයුතු කරන ආකාරයත් චීන කටයුතු කරන ආකාරයත් හැම එකම වෙනස්. ඉතින් ඒක නිසා තමයි දැන් මේ වගේ ප්‍රශ්නයක් මතුවනාට පස්සේ අපේ දේශපාලකයෝ අර අරුගම්බේ වගේ කරගන්න නේද? අරුගම්බේ ප්‍රශ්නයක් ආවනේ. අරුගම්බේ ප්‍රශ්නේදී ඒක කනගාටුවට කාරණයක් නෙමෙයිනේ. දේශපාලකයෝ ඒකට පොඩි චූන් එකක් ගත්තා. ආපු ගමන් ඔන්න වැඩේ. හරි මේගොල්ලන්ට යන්නේ වෙන්නේ නැහැ. මේකත් මට හිතෙන්නේ ඒ වගේ. දැන් උමායමතු කරන්නේ මේ විදිහට නෙමෙයි. හැබැයි දේශපාලකයෝ මේකේ පොඩි චූන් එකක් ගන්නවා. දැන් මම මතු කරේ දැන් මේ දේශපාලන ප්‍රතිපත්ති නිසා තමයි මේ රට මේ තත්ත්වයට වැටුනේ. එතකොට මෙතුමා මතු කරනවා මේකට ජනතා විමුක්ති පෙරමුණත් වගේ කියන්න ඕනේ. ඒගොල්ලෝ එතකොට සාධාරණයි නේද? ජනතා විමුක්ති පෙරමුණ වගේ කියන්න ඕනේ මොන තත්ත්වෙන්ද කියලා. ජනතා විමුක්ති පෙරමුණ වගේ කියන්න ඕන මීට කලින් මේගොල්ලන්ගේ මේ බලය ගන්න බැරි වෙච්ච එක. නෑද දුල? ඒ වගේම අපිට තියෙනවා. ඔබ මෙතෙක් කාලයක් රට පාලනය කරපු පක්ෂවලට විතරක් ඇඟිල්ල දික් කරන්න එපා. දෙගොල්ලටම පිටිපස්සේ ඉඳගෙන මේගොල්ලෝ මාස 4යි කියලා මේගොල්ලෝ මේ ඒ වගකීමක් නිදොස් කොට නිදහස් කරන්න හදන්නත් එපා. අපි අසමත් වුණා මෙච්චර මේ වලට මේ රට අදින්නේ ඇදලා දාන්න ඉස්සලා මේගොල්ලන්ගෙන් ගලවලා බලය ගන්න. එතන තමයි අපේ තියෙන වැරද්ද. නිපුණාරච්චි මන්ත්‍රීතුමා ඔන්න ඔතන තියෙන්නේ. ජගන් මම හිතන්නේ අපි නිශාන්ත මේ වෛද්‍යතුමාට මම හිතන්නේ අවස්ථාවක් පැහැදිලි කිරීමක් තියෙනවා. දැන් මේ කතාව ඇතුලේ මතුවුණු ප්‍රධාන ප්‍රශ්නය තමයි දැන් එතකොට ඔබ කියනවාද සජබේ විදියට ඔබතුමා. දැන් ඉන්දියාව ආවේ අපි යටත් කරගන්න. ඒකද ඔබේ තර්කය? ඒ කියන්නේ මේ ඇවිල්ලා තියෙන්නේ මොකකටවත් නෙමෙයි වෙන එකකට නෙමෙයි අපිව යටත් කරගන්න ආවා. ආණ්ඩුව යටත් වුණා. ඕකද ඔය කියන්නේ? නෑ නිශාන්ත මන්ත්‍රීතුමා අපි ඒ තරම් ගෝත්‍රික කණ්ඩ හැම නෑ ඔය ප්‍රකාශය කියනකොට මේක මාර මේ රට මොකද්ද මේ විරු සමරුව වෙලාවේ ගෙනාව ජනාධිපතිට අමතක වුණා මේ තරුණයෝ 60000ක් දිවි පිදුව මරපු කෙනා ගැන සඳහන් නැතුව අර වෙන පැත්තකින් නේ කියන්නේ අපි දන්නවනේ සද්ද මොකද්ද කියලා. එතකොට මං අහන්නේ ඔබතුමා කියන්නේ එච්චර කරුණු කියලා මේ නිකන් සමාජයට මාර වැරද්දක් කරා කියලා හයිලයිට් කරගන්නේ මේ සැරේ ආවේ සජබේ විදියට මං අහන්නේ ඔබතුමා සජබේ නියෝජ්‍ය ලේකම් කියපු නිසා ඔබතුමා නිශ්චිතව කියන්න ඉන්දියාවේ අගමැතිවරයා මේ සැරේ ආවේ රට යටත් කරගන්නද? Nice.
අපි කවදාවත් අපි හැමදාම බැලුවේ ඉන්දියාව අපේ මිත්‍ර රටක් හැටියට මිසක් අපි ඔය ගෝත්‍රික මානසිකත්වයකින් එහෙනම් ඒකම අපිත් කරේ. එහෙනම් අපිත් නෑ මන්තුමා මට තියෙන ප්‍රශ්නේ ඔක නෙවෙයි. හැබැයි එතකොට ඒ කාලේ දැන් ජේ.ආර්. ජයවර්ධන පාලනය කරන කාලේ අපි නිකන් ගෝත්‍රික වගේ උඩින් ඇවිල්ලා පරිප්පු දාලා ඉන්දියන් හමුදාව දාලා අපි ඔය ටිකක් පවර් එක පාවිච්චි කරන්නේ. හැබැයි දැන් මේ වෙලාවේ එහෙම පාවිච්චියක් උන්නේ නැහැ. නෑ ඒ වෙලාවේ තිබිච්ච යුදවාදී ස්වරූපයයි මේ වෙලාවේ තියෙන මේ වෙලාවත් ලොකු ආර්ථික යුද්ධයක් තියෙන වෙලාවක් නේ. එතකොට මේක පරිප්පු තියා මුංගෙට දාන්නවත් ආවේ නැහැ. එහෙම ප්‍රශ්නයක් උන්නේ දැන් නිපුණා වෙච්ච මන්ත්‍රීතුමා මෙහෙම පොඩි පාස්පෝර්ට් එකෙන් එන එකයි පූස්පාට් එකෙන් එන එකයි දිදුල දෙකක්. හැබැයි අපි මේක මේ පාස්පෝර්ට් එකෙන් ආවත් පූස්පාට් එකෙන් ආවත් අපි ඒක ගෝත්‍රික සංකල්පයකින් ඔබතුමාලා සජ්ජබේ හැටියට විශ්වාස කරනවද මෝදි අගමැතිතුමා මේ ආවේ මේ නව පක්ෂයත් එක්ක නව ජනාධිපතිතුමාත් එක්ක බොහොම මේ දැන් උතුරු නැගෙනහිරටත් මේ ජනාධිපතිතුමාව ඉතා හොඳින් පිළිගත්තා. මගේ දේශපාලන මාධ්‍යවේදියෙක් විදිහට අත්දැකීම මම දැක්කා. එතකොට මේ සංහිඳියාවක් එක්ක අසල්වැසියෝ අපිට ඇවිල්ලා උදව් කරන්න නෙමෙයිද ඇවිල්ලා තියෙන්නේ මේකේ ඔය කියන තරම් ලොකු ඒ කියන්නේ බලපෑමක් ඇති කරන්න දැවිල්ලා තියෙන්නේ. අපි බය වෙ යුතුද? ලෝක දේශපාලනය වලට වඩා වෙනස්. ඔබ දන්නවා මාලදිවයින ඉන්දියාවත් එක්ක ළඟින් මැසුරු කරපු මාලදිවයින අද චීන කඳවුරත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. බංග්ලාදේශය අද චීන කඳවුරත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. පාකිස්තානය කොහොම වුණත් ඉන්දියාවට විරුද්ධයි. ඔය වගේ ඉන්දියාවේ තියෙන නෑ මට කියන්න දෙන්න. ඔව් එතකොට මම අහන්නේ මට කියන්න දෙන්න. ඉන්දියාවේ තියෙන අසල්වැසි රටවල් සීග්‍රේන් චීන කඳවුර අත්පත් කරගනිමින් ඉන්න වෙලාවේ තමයි මෝදි අගමැතිතුමා වහාම කඩිනමින් මේ රාජ්‍යතාන්ත්‍රික තීරණය ගරගෙන මේ ලංකාවට ආවේ. නැතු මේ අනුර කුමාර දිසානායක මහත්තයාට මේ මල් සලලා පිරිත් අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමාගේ ඉල්ලීම ඒ කියන්නේ පළවෙනි සංචාරයේ හෙට ගිහිල්ලා කරපු ඉල්ලීමක් එක්ක එන්නේ. එතකොට දැන් මේ වගේ බහුතර බලයක් අරගෙන ඉන්දියාව මේ අපි දිහා බලන් ඉඳලා අරගලයකුනුත් පස්සේ මේ රටේ වෙච්ච ලොකු වෙනසක්නේ මේ මෙතුමාලට බලය ලබා දීම. ඒකත් එක්ක එතකොට මේ ඉන්දියාව ඒ කියන්නේ අපිට මේගොල්ලන්ට මේ බය වෙලා ඇවිල්ලා මේගොල්ලෝ අල්ල ගන්න හදනවා වගේ එකක්ද කියන්නේ? අපි කිව්වේ නෑනේ මන්ද අපිට දෙතුන් පාරක් කිව්වා. අපි එහෙම මේ මෝදිවත් ඉන්දියාවත් යකෙක් හැටියට දකින්න තරම් අපි මේ ප්‍රාථමික ගණයේ මිනිස්සු නෙවෙයි. නෙමෙයි. ඒ කියන්නේ එදා මෝදි කරපු වැරද්ද මොකද්ද? තමුන්නාන්සලා කරපු වැරද්ද. ඔව්. එක්තරා අවස්ථාවක මේ රටේ මේ ඉන්දියාව කියන්නේ භයානක හතුරෙක් ආක්‍රමණිකයෙක් කියලා මේවා කරලා මේ රට ගිනි තියලා එක්තරා අවස්ථාවක මේ රට ගිනි ගොඩක් කරලා එදා ඒක මේ ගින්දර තියලා අද පිරි අද මේ මල් පැන්නේ ගතිකත්වය පිළිගන්න ඕන. මේ මම දකින පැත්තකුත් කියන්නද මම පෞද්ගලිකව හිතන්නේ මම හිතන බොහෝ දෙනෙක් මේක කොහොම කියන්නේ මට හිතෙනවා මෙහෙම හිතනවා ඇති කියලා. ඒ කාලේ මට මතක විදිහට දිදුල දැන් අපි කාලයක් තිබ්බ මොකක් හරි අප්සෙට් දෙයක් ලංකාවට වෙනවනම් අපි හිතමුකෝ විදේශ ප්‍රතිපත්ති වේවා එට්කා වේවා මොකක් හරි දෙයක් වෙනවා නම් මිනිස්සු බලන් ඉනවා JVP ලයින් එක මොකක්ද කියලා. අනුර කුමාර දිසානායක මහත්තයා මොකද කියන්නේ? ටිල්වින් මොකද කියන්නේ? ලාල් කාන්ත මොකද කියන්නේ? ඔව්ද නැද්ද මං කියන්නේ? බලන් ඉන්නවනේ මොකද්ද මේ ලයින් එක කියලා. බලාගෙන ඉන්නවා. ඒ අනුව කාලයක් තිස්සේ හැඩ ගැහුණා. ඔබතුමා මේක පිළිගන්න ඕනේ. හැඩ ගැහිලා ඒක තමයි ඉතින් අවසානයේදී ජනාධිපතිතුමෙක් බිහි වෙලා ඉන්නේ අනුර කුමාර දිසානායක. ඉතින් ඔබ කියන දැන් එට්ක හොඳ නෑ කියපු අය. දැන් ඒවා අගය කරනවා නම් මොකද ඒ දෙබිඩ කරු. මේ නෑ මං මතු කරන්න හදන එක නෙවෙයි ඔබතුමාට. දැන් ඒගොල්ලොන්ට ලයින් එකක් තිබ්බා විපක්ෂයේ විදියට. අපි කරන්නේ මෙන්න මේකයි. ඒකට ඔවුන් ජනතාව මේ කරන්නේ. ඒකට ජනතාව අනුගත කරගෙන ජනාධිපතිතුමා බිහි වෙලා මෙන්න. මං අහන්නේ ඒ කියපු එකද මේ කරන්නේ කියලා අහන්නේ. තුනෙන් දෙකක බලයක්. ඔබතුමා මේ අහනවා මම කියන එක. කියනවා ජනතාව. තාම මුකුත් කරේ නෑ. මේ කරන්න පටන් ගත්තා. ජනපතිවරයෙක් අදුදිය තිබුල මම කරන්න හදන කාරණේ. ඒක නෙන්නකෝ. ඒ කියන්නේ දැන් ඒ කියන්නේ දැන් ඉන්දියානු ව්‍යාප්තවාදය අයින් කළ වෙන්න. නෑ ඔමයි මම හිතන්නේ වෙන පොඩි කාරණයක් මත කරන්න හදන්නේ. පොඩි කාරණයක් ඒ කියන්නේ තුනෙන් දෙකක බලයක් ජනවර්මක් සහිත පාර්ලිමේන්තුවක් බිහි වෙලා තියෙනවා. තුෂාර ඉන්ද්‍රනීල මහත්තයා. එතකොට ජනාධිපතිතුමෙක් බිහි වෙලා තියෙනවා. ඔහුගේ බලය දැන් අපි දන්නවා. දැන් ඒ කතාව අරගෙන බැලුවට පස්සේ ඔබට පේනව නේද? ඔබ ඇතුළු විපක්ෂයට කෝ ඒ ලයින් එක
මොන line එකද? ඒ ඔබ අන්තිමට මොකක්ද මොන ලයින් එකද ඔබ කියන්නේ මොන ලයින් එකද? ඒකෝ ඒ ඔවුන්ගේ තිබුණු ඒ බල සම්පන්න ලයින් එකවත් මොකද්ද බල සම්පන්න දැන් ඔබ line? කියනවා ඒගොල්ලන්ට නැහැ කිසිම ප්‍රතිපත්තියක් ඒ කාලේ තිබුණ එක. දැන් කිය ඔබ විවේචනයක් තියෙනවනේ. අපි හිටියේ ඒ කියපු එකම දැන් ලයින් එකේ අදත් ඉන්නේ ලයින් ඉතින් එකේ. කෝ ඔබතුමාලගේ ඒ පෙනෙන අර තද බල විපක්ෂීය ගතිය අපිට පේන්නේ නැහනේ. ඔබට තද බල නොපෙනුනාට අපිට පේනවා. අපි මාධ්‍ය විදියට අපිට පේනවා. සජිත් ප්‍රේමදාස මහත්තයට එහෙනම් කෙලින්ම නැගිටලා මේ සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන්. විදේශ ප්‍රතිපත්ති අත්සන් කරනකොට මේ දේවල් වලදී ඍජුව බරව කතා කරන්න තිබුණානේ මෙහෙම කියලා. කවුද දන්නේ ඔමායා මේ විදේශ ප්‍රතිපත්ති මොනවා අත්සන් කරාද කියලා ඒවා මේ ඉතින් පාර්ලිමේන්තුවේ මොකද සද්දයක් දාලා අහන්න එපා. මොකක්ද උනේ කින්දමන්ද කියලා. මේ මේගොල්ලෝ බහුතරයක් තියාගෙන මේ අපි ඒ ගැන බලපතල විදිහට අපේ පක්ෂේ මම දැන් පාර්ලිමේන්තුවේ නෑ නමුත් කතා කරන්නේ කැබිනට් එකට ඉදිරිපත් කළා මේවා රටට රහසක් හැටියට ඉදිරිපත් කරන්න නැතුව නෑ මං හිතන්නේ මට කියන්න දෙන්න මේක සාධාරණ වෙන කරුණා කරලා නෑ ඔබතුමා අවස්ථාව ගන්න. හරි අවස්ථාව ගන්න. දැන් එක්තරා හැබැයි ප්‍රශ්නේ පැහැදිලිව තේරුම් ඔව්, ගන්න. එක්තරා අවස්ථාවක මට මතක හැටියට මේ කතාව කිව්වේ අර ඔය ඉලෙක්ට්‍රිසිටි ඔව්. අපි ඉන්දියාවත් එක්ක මේ සම්බන්ධ කරගන්නකොට මම දන්නේ මේක මාලිමාවේ මහත්තුරුද ජනතා විමුක්ති පෙරමුණේ මහත්තුරුද කිව්වා මේක රටක ජාතික ආරක්ෂාවට ප්‍රශ්නයක්. ඉන්දියාව ස්විච් එක ඕෆ් කරුවොත් අපේ ලංකාවත් සම්පූර්ණ ලංකාවම ස්විච් ඕෆ් වෙනවා. එහෙම කියපු පක්ෂයක් කරුණාකරලා සාධාරණ වෙන්න. එහෙම කියපු පක්ෂයක් එකපාරටම හදිස්සියේ මෝදි අගමැතිතුමත් එක්ක හදිස්සියේ නෙවෙයි. ගිවිසුමක් අත්සන් කරනවා. හදිස්සියේ මං අහන්නේ ඒවට අකමැතිකම නෙමෙයි ඒවා කෙරෙන්න ඕනේ. ඔව්. මොකද්ද මේ දෙබිඩි කතාව? මොකද්ද මේ දෙබිඩි ප්‍රතිපත්තිය? පක්ෂ යාවත් කාලීන වෙන්න ඕනේ. දැන් මෝඩි අගමැතිතුමා කියන්නේ මේ ප්‍රාන්තේ ඉන්න බලවත් රාජ්‍යනේ. එතකොට අපිට අනිවාර්යෙන් ඒගොල්ලන්ත් එක්ක සහයෝගයෙන් කටයුතු කරන්න ඕනේ. ඒක ප්‍රශ්නයක් නෑ. දැන් මේ මන්ත්‍රී හිටපු මන්ත්‍රීතුමාත් මතු කරන කාරණේ තමයි මාස 6කට කලින් ඉන්දියාව මැතිවරණ වේදිකාවේදීත් ඉන්දියාවත් එක්ක තියෙනම ගිවිසුම් කලින් රනිල් වික්‍රමසිංහ හිටපු ජනාධිපතිතුමා කතා කරපු ආරක්ෂක ගිවිසුම් ගැන ඉතාමත්ම බරපතල විදිහට විශ්ලේෂණය කළා. ඔමායා කරුණාකරලා තේරුම් ගන්න මම මතු කරන්නේ මෙන්න මේ අදහස. ඔයා හරියට නිරීක්ෂණය කළා මහා බල සම්පන්න මොනවා බල සම්පන්න මැතිවරණ ඒක විපක්ෂ බල සම්පන්න නෙමෙයි ඔබතුමා කියන්නේ. අපි බල සම්පන්නයි ඔබට නොතේරුණාට අපි බල සම්පන්නයි. ඔබ බල සම්පන්නයි කියලා ඔබ කියලා වැඩක් නැහැ පෙරහැර යන මිනිස්සු. ඔයාට ඒක නොපෙනුනාට ඔමායා මිනිස්සුන්ට තේරෙන්න ඕනේ. ඔයාට ඒක නොපෙනුනාට ඒක මට විතරක් නෙවෙයි අපිට ප්‍රබල විපක්ෂයක් අවශ්‍යයි කියලා අපි විශ්වාස කරනවා. ඊයේ එක කතාවක් කියලා අද තව කතාවක් කියන්නේ නැහැ. ආණ්ඩුවට කඩ යන කතාවක් නෙවෙයි මේ කියන්නේ. ඔබ සම්පූර්ණ කඩ යනවා. කොහෙද කඩ යන්නේ? ආණ්ඩුවට අපි මේ ඉල්ලන්නේ ප්‍රබල විපක්ෂයක්. විපක්ෂයක් දැන් දෙන්නේ මුලින්ම කියන්නේ විපක්ෂයක කතාවනේ. ද විපක්ෂ මේකට අපි ආණ්ඩුවට කඩ යන්නේ අපි කියන්නේ ආණ්ඩුවට ඕන විදිහට නටන්න දෙන්න බෑ ප්‍රබල විපක්ෂයක් තිබුණා නම් ওই ප්‍රශ්නේ ඉවරයි කියලා. ප්‍රබල විපක්ෂයක් ඕනෑ කර තිබේ. ඒගොල්ලෝ ඒ ලයින් එක අල්ලගෙන එහෙම ගිහලා ආණ්ඩු බලය ගත්තා නම් ඔයා මේ කියන්නේ. ඉතින් මොකද්ද මේක රටට හෙළිදරව් කරන්න නැතුව හදිසි අස්සම් කරපු එකක් ගැන අපි කියද්දි මං කියන්නේ ඔබතුමාලා එක ලයින් එකකට එන්න කියලා. නිදහස් පක්ෂ එකක් කියනවා, සජබ එකක් කියනවා, UNP එකක් කියනවා. නිපුණ රාජ මන්ත්‍රීතුමා මම හිතන්නේ උත්තර දෙන්න අරගෙන හරි හරි හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. දැන් ඔයාලා බලන්න අපි ප්‍රතිපත්ති ප්‍රකාශය නිකුත් කරේ කවද්ද? හරි. ඊට ඉස්සෙල්ලත් අපි මේ දැන් අනුර සහෝදරයා ජනාධිපතිවන්ට ඊට කලින් එළෙන කොටත් එතකොට මේ ඇතිවෙච්ච වෙනස ලෝකේ ඇතිවෙච්ච වෙනස් එක අපි වෙනස් වෙනවා. අපි වෙනස් වෙන ප්‍රශ්න පක්ෂයක් ගල් ගැහිච්ච පක්ෂයක් නෙමෙයි. ඒ නිසා ඔය ඉතිහාසයට හරි. එතකොට ඔබතුමා කියන්නේ ඔයගොල්ලන් විපක්ෂ ඉන්නකොට කරපු විවේචනයත් එක්ක බලනකොට දැන් ඔයගොල්ලන් ආණ්ඩුවට ආවට පස්සේ එදා ඔයගොල්ලන් කරපු මේ විවේචන මට ඇත්ත කියන්න. ඉතින් ඒවා වැරදි කියන ඔබතුමා පිළිගන්නවද දැන්? අපි හිටපු ස්ථාවරය ඒක තමයි මේ මෙතුමල්ලා කියන එක. හරි අද වෙනස් ඉන්දියන් විරෝධී ස්ථාවරයක හිටියා. හරි. ඒක බොරුවක් නෙමෙයි. හරි. මොකද ඒ වෙලාවේ ඉන්දියාවට විරුද්ධව ඉන්න ඕන. අර කිව්වේ පරිප්පු දැම්මයි කියලා. එතකොට අපි ඉන්දියාව පිළිගන්නද කියන්නේ? අපි ඈතට යන්නේ නැතුව පහුගිය ආණ්ඩුව කාලේ ඔබතුමන්ලා විපක්ෂී ඉන්නකොට බරපතල විදිහට විවේචනය කරා සමහර ඇතම් කරුණු. බරපතල විදිහට විවේචනය කරන්න ඕන ඒවා. නමුත් ඔය මාතෘකාව යටතේ අපි ඉන්දියාවට එරෙහිව කටයුතු කළේ නැහැ. මොකද අපි බලය ගන්න ඉන්නේ. එතකොට සප්ලයි එක ගැන ඔබතුමාලා විවේචනය කරේ නැද්ද? අපිට යන්න බෑ.
දැන් මේක දැන් ඇතිවලා මන්ත්‍රීතුමා, බලතුලනේ පොඩ්ඩක් ඉන්න. ඇයි දැන් මේ ඉන්දියාවයි අපි මේ විදිහට අපි ගණතුණු කරන්නේ? ඇයි මෝදි අගමැතිතුමා අපිට අල්ලපු රටේ ඉන්න මහ විශාල රටක නායකයා තමයි. හැබැයි එතුමාට තව පැත්තක් කල්පනා කරලා බලන්න ඕන. මොකද මේ පැත්තෙන් චීනේ අපිත් එක්ක ගනුදෙනුවක් තියෙනවා. මේක තමයි ඇත්ත. එතකොට එයාට ඕන අසල්වැසි රටක් හැටියට අපිවත් ඕන. තේරුණාද? අපිට යාවත් ඕන. අපිට චීනෙත් ඕන. මෙන්න මේක තමයි විදේශ ඒ කාලේ ඔයගලන්ට මේක තේරුනේ නැත්තේ කියන එකයි මගේ ප්‍රශ්නේ. ඒ කාලේට අනුව ඒ කාලේට අනුව තේරුණා. ඒ කාලේ අනුව තේරුණා. මේ කාලේ දැන් මොලේ වර්ධනය වෙලාද? නෑ තුම පැහැදිලි දැන් මොලේ පැහැදිලාද ඔබතුමා? ගේ ආණ්ඩුවපත් වුණාට පස්සේ අපි විසින් තීන්දුව තීරණ ගන්නවනේ. කලින්ට වඩා අලුත් තීන්දුව තීරණ. ඒ වගේම තමයි ඇමරිකාවෙත්. ඇමරිකාවේ ඩොනල්ඩ් ට්‍රම්ප් අලුතෙන් බලයට පත් වුණාට පස්සේ ඇමරිකාව ගැන හිතලා එතුමා තීන්දුව තීරණ ගන්නවා. එතකොට එතුමා කල්පනා කරන්නේ මේ ලංකාව බංකොලොත් කරලා ඊට ඉස්සෙල්ලා පාලකෝ ඒ නිසා බොහොම අමාරුවෙන් ඒගොල්ලෝ මේක හදාගෙන යන වෙලාවේ මම මේ බදු ගහන එක වැරදි කියලා එහෙම නෙමෙයි එයා කල්පනා කරන්නේ එයාගේ රටේ පැත්තේ. ඒ නිසා අපිට ගහලා තියෙනවා 43ක් බංග්ලාදේශයට 34ක් ගහලා තියෙනවා. අපිට තමයි වැඩිපුරම ගහලා තියෙන එක හරි. එතකොට දැන් අපි මොකද කරන්න ඕනේ? අපි ඉස්සෙල්ලාම බලන්න ඕන මේක රාජතාන්ත්‍රිකව විසඳ ගන්න. මහින්ද සමරසිංහ මහත්තයා ඒ නිසා තමයි ඒක නිසා තමයි දැන් අපි ඒ වෙනුවෙන් ජනාධිපතිතුමා දවල මන්දිරයට ලිපියකින් යවලා ඒකට අවස්ථාවක් ගන්න දැන් කටයුතු කරලා තියෙනවා. මං හිතන්නේ දැන් ඒකට සාකච්ඡාමය අවස්ථාවක් තියෙනවා. ඒකට අපේ නියෝජිතින් යවනවා. පළවෙනි එක තමයි ඔය බීලා දින්නේ. බීලා ඉන්නේ. මට වෙන මොන හරි පාවිච්චි කරලා ඇවිල්ලා තියෙන්නේ. ඒක නිසා ඒ සඳහා අපේ නියෝජිතින් ගිහිල්ලා සාකච්ඡා කරලා ඒ පැත්තෙන් පළවෙනි එක විසඳන. ඒක පළවෙනි ඔප්ෂන් එක. ඊට පස්සේ දෙවෙනි එක මොකද්ද? දෙවෙනි එක තමයි මේ සම්බන්ධව අපි මොකක් හරි වෙන විකල්ප ක්‍රියාමාර්ග වලට යනවා. එකම එක නෙමෙයි තියෙන්නේ. එක රටක මොකක් හරි බද්දක් ගැහුවයි කියලා ඊට පස්සේ අපි රටක් හැටියට ඒකට මුකුත් කරගන්න බෑ. දැන් ඉතින් මොකද කරන්නේ? ඔක්කොම හබක් කියලා එහෙම කටයුතු කරන දේශපාලනයක් අපි කරන්නේ නැහැ. ඒ ආණ්ඩුවක් අපි කරන්නේ නැහැ. කලින් ආණ්ඩුව එහෙම කටයුතු කරන්නේ නැති. ඒ නිසා අපිට තියෙන ඊළඟ ඔක්ෂන් වලට යන්න තව ඔක්ෂන් ටිකක් තියෙනවා. හැබැයි අපි දන්නවා අපිට ලොකු බාධාවක් වෙලා තියෙනවා මේ බද්ද. ඒ නිසා අපිට ඒ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසානේ අපි කටයුතු කරන්න හදන්නේ. ඉතින් ඒක නිසා මේකට තව විකල්ප තියෙනවා. ඒ විකල්ප වලට ඉස්සරහට යනවා. ඉතින් ඒක තමයි ආණ්ඩුවක් කියන්නේ. එහෙම නැත්නම් ඒක තැන ඉඳන් මේකට මුකුත් නැහැ කියලා බලන්න. මේක මේ හොඳ රටක් අපිට දුන්නා නම් මේ රට හදලා දුන්නා නම් ගොඩනගලා දුන්නා නම් මොන ප්‍රශ්නයාවත් මේක බේරගන්න පුළුවන් විදිහට අපිට ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ බංකොලොත් කරපු රටක් දීලා මොකක්වත් කරගන්න බැරි වෙන්න ඊට පස්සේ මොකක් හරි ප්‍රශ්නයක් මතුනාට පස්සේ කියන අයිය උඹලා මේකට ක්‍රියාමාර්ග කරනවා. අයිය උඹලට උත්තර නැත්තේ කියලා. පුදුම කතන්දරනේ මේවා ඉතින්.